Hello, welcome to my channel Learn It Do It. I'm Sandhya. Happy New Year to everyone. Suba natalak weva saha suba aluth awurudak weva oba samata. Today I'm going to show you how to make this one with shawl. මම මේක මේ shawl එකක් උපයෝගී කරගෙන හදාගත්තේ. ඒ වගේමයි පරණ t-shirt එකකුත් පාවිච්චි කරලා මේ බලන්න මට තියෙනවාද shawl කීපයක්ම මම අරගෙන ආවා ඔයගලන්ට පෙන්වන්න මේවා වලින් ගොඩාක් දේවල් කරන්න පුළුවන් විවිධ upcycling දේවල්. ඉතින් මම පෙන්වන්න යන්නේ මේක කොහොමද මම ඔයගලන්ට කරගත්තේ කියන එක. ගොඩාක් ඉක්මනට සහ පහසුවට කරගන්න පුළුවන්. ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ එක t-shirt එකක් සහ පරණ t-shirt එකක් වෙන්න පුළුවන්. t-shirt එක පේන්නේ නැහනේ. ඒ වගේම පොඩි රෙදි කෑල්ලක් ඇති මේ බලන්න මීටර් භාගයක් විතර ඇති. මේක shawl එකක්. නේ? ඕකේ. එහෙනම් අපි පටන් ගමු. මේක කොහොමද කරන්නේ කියලා බලන්න. මම මුලින්ම මේ t-shirt එකේ මේ කර පොඩ්ඩක් කපනවා. මම කපන්න ඉස්සර වෙලා කර පොඩ්ඩක් ගැඹුරු කරගන්නවා. මේ විදිහට ගැඹුරු කරගන්නවා. මොකද මේකේ කර උස වැඩි. ඊට පස්සේ මම මේ විදිහට කපා ගන්නවා. center line එකට cut mark එකක් දාගන්න මේ විදිහට. දැන් මේක අරගෙන මේ විදිහට ටිකට නමා ගන්න. ඕකේ. මේ තියෙන්නේ උස. එතකොට මේ front එක මේ back එක. එතකොට අපි මේ front එකයි back එකයි මේ විදිහට හරියට නමා ගන්නවා. හරියට හරි හතරස්ව කියන්නේ ඔක්කොම කොටස් ටික එක විදිහට මේ විදිහට තියෙන්න නමාගෙන pins ගහගන්න. pins ගහලා මේ t-shirt එක අරගෙන මේ විදිහට මේ center එකෙන් මේ විදිහට නමලා උරහිස හරියටම මේ මෙතනට එන්න. දැන් උරහිස මෙතනට හරියටම එන්න ඕනේ. ඒ වගේම ඔයා ඊට පස්සේ මේ විදිහට ලකුණු කරගන්න කොතනටද මේක එන්න ඕනේ කියන එක. invisible pen එකක් use කරන්න. එතකොට පිටිපස්සේ කර මේ විදිහට කොච්චරක් පළල තියනවද කියලා මේ විදිහට ඇඳ ගන්න. දැන් මේක ඉස්සලාම අපි පිටිපස්ස කර මේ විදිහට කපා ගන්නවා. කපලා ඉවර වෙලා මේක දිග ඇරලා කැරලා ඉස්සරහා කර මේ විදිහට අපි කොච්චරද ඩීප් කරේ කියලා එක එතන මේ විදිහට කපා ගන්න. මම මෙතන ලකුණු කරලා තියෙනවා. ඕකේ. එකට කට් මාක් එකක් දාන්න. එතනට කට් මාක් එකක් දාන්න. දාලා t-shirt එක අරගෙන අපි දැන් මේක මේ t-shirt එකේ right side එක හොඳ පැත්ත. එතකොට අපි
බලන්න මේකේ හොඳ පැත්ත කෝකද කියලා. හොඳ පැත්ත මේක. එතකොට එහෙමනේ අපි කැපුවේ. ඊට පස්සේ අපි දැන් යටි මේ ටී-ෂර්ට් එකේ යට පැත්තෙන් තමයි අල්ලන්න හරිනම් ඕනේ. ඊට පස්සේ උඩට පෙරලන්න. එහෙම ලේසි අපි පයිපින් එකක් අල්ලනවාට වඩා. එතකොට අපි කරන්න ඕනේ යට පැත්තෙන් මහන්නේ. හොඳට බලන්න ඕනේ. හරි. ඔයාලට දැන් පේනවා ඇති මේ ටී-ෂර්ට් එකේ හොඳ පැත්ත. අපි යටින් තමයි මහන්නේ. මහලා උඩට හරවනවා. දැන් මම මැෂින් එකට ගිහිල්ලා මේ කර මේ විදියට මහනවා. මහලා ඉවරලා මම ඔයගලන්ට පෙන්නන්න ඊළඟට මොකද කරන්න කියලා. මේ බලන්න මම දැන් වටේට මැහුවා. මහනකොට ඔයගලන්ට මම අයිඩියා එකක් දෙන්න ඕනේ. ටී-ෂර්ට් එක ඇදෙනවනේ. ඒ හින්දා ඇදෙන්නේ නැති වෙන ටී-ෂර්ට් එක අදින්න එපා. ඒ වගේම මේ කොටස ඉස්සලාම මැහුමක් ගන්න නැත්නම් මේකෙත් ඇදෙන්න පුළුවන්. එතකොට කර ලොකු වෙනවා. ඒ හින්දා මේ කොටසට ඉස්සලා මැහුමක් ගහගෙන ඒක ටී-ෂර්ට් එකත් එක්ක මහනකොට පරිස්සමෙන් ගෙනියන්න ටී-ෂර්ට් එකේ කර අදින්න නැතුව. දැන් මේ විදිහට කට් මාක්ස් දාගන්න. වටේටම කට් මාක්ස් දාන්න. මාක්ස් දාලා ඉවරලා ටී-ෂර්ට් එක දැන් මේ හොඳ පැත්තනේ මේක උඩට හරවලා ගන්න. ඔයාලට පේනවා ඇති මේක දැන් මෙහිම අරගෙන ඉවර වෙලා ඔයගලන්ට පුළුවන් මේ හරියට මේ දිගට හොඳ මැහුමක් දාගෙන යන්න. මොකද නැත්තම් ටී-ෂර්ට් එක උඩට හැමතිස්සෙම පේන්න පුළුවන්. මේ විදිහට දිග ඇරලා මැහුම් වාසි මේ රෙද්ද මේ පැත්තට යන විදිහට මේම හොඳට ළඟට මැහුමක් දාන්න. මම ඔයාලට මේ පෙන්නන්නම්. මේ බලන්න කොච්චර ලස්සනද කියලා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් දැන් මේකේ අත දිග වැඩිනේ. මේ බලන්න මම මේ මගේ ටී-ෂර්ට් එකේ මේ අත මේ කපා ගත්තේ. ඒකෙන් තමයි මම මේ පහළ වාටියට මේ විදියට මේ පයිපින් කපා ගත්තේ. ඒ හින්දා ඔයාලට ඕනනම් ටී-ෂර්ට් එකේ අත මේ විදිහටම තියන්න පුළුවන්. තියලා පල්ලෙහාට මේ ප්ලීට්ස් දැම්මට පස්සේ වෙන පාටකින් මේ පයිපින් එක අල්ලන්න පුළුවන්. නැත්තම් ඔයාලට පුළුවන් දැන් අත මේ විදිහට කොට කරලා මේ කොට අතක් දාගෙන ඉවරලා මොකද පේන්නෙත් නැහැනේ කොහොමත්. මම මේක මෙතනින් කපනවා. නැත්තම් මේ විදිහට ලස්සනට මේ කොට අතක් දාන්න පුළුවන්. මේ විදිහට මේ වගේ අතක් හරි දිග අත හරි මේ විදිහට හරි දාන්න පුළුවන්. ඊට පස්සේ මම මේක ගේනවා මේ පැත්තට. okay. මේ කොටස් දෙක මේ විදිහට තියලා මම මේ උදාහරණ දෙකක් පෙන්නුවේ. ඔයගලන්ට පොඩි අතක් දාන්න ඕන නම් පොඩි අතක්, මේ දිග අතක් දාන්න ඕන නම් දිග අතක්. මේ විදිහට. හරි පැත්ත හදාගන්න. okay. මේ විදිහට. okay. දැන් මේ කොටසෙන් අපිට පුළුවන් මේකේ පයිපින් හරි ගස්ස ගන්න. මෙහෙම ආවනේ ඉස්සරලාම. ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ආම් හෝල් එකට ඉඩ තියලා ඉතුරු ටික
යටින් මූට්ටු කරන්න. එතකොට මම ආම් හෝල් එකට තියෙනවා පොඩක් ලොකුවට ගත්තාම ලස්සනයි. මම තියෙනවා 9 inches වගේ 23 centimeters මෙහෙම තියලා මම ඒක මාක් කරගන්නවා. 10 inches 9 inches ලකුණු කරගන්නවා. මේ පැත්තෙත් ඒ විදිහටම ලකුණු කරගන්නවා. එතකොට මම මේ පැත්තේ පල්ලෙහා ඉඳලා බලනවා කොච්චරක් තියෙනවද කියලා ඒ ප්‍රමාණය මේ පැත්තේ ලකුණු කරගන්නවා. Okay. 9 හරි. දැන් මැෂින් එකට ගිහිල්ලා මේ මෙතන ඉඳලා ස්ටිචස් දාන්න පල්ලෙහාට දාන්න මේ පැත්තට. එම හරවලා මේ දෙක එකට තියලා මෙතන ඉඳලා මෙතනට මහන්න. මහලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මේක මේ විදියට ලස්සනට වාටිය මැහුවට පස්සේ මේ විදියට මේකේ ගොඩක් නමන්න ඕනේ නැහැනේ මේ ඔක්කොම ලස්සනට එජස් තියෙනවානේ. එක පාරක් විතර ලස්සනට මෙහෙම මහගෙන යන්නත් පුළුවන්. ඕකේ. දැන් මම මැෂින් එකට ගිහලා ඒ ටික කරනවා. ඔයගලන්ට දැන් පේනවා මම මේ සයිඩ්ස් මැහුවා. බලන්න ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මේ විදිහට දෙපැත්තම මැහුවා. මම කරටත් මැහුමක් දැම්මා. මම අර කිව්ව විදිහට. ඊට පස්සේ දැන් බලන්න ඔයගලන්ට මෙහෙම අඳින්නත් පුළුවන්. ඇත්තටම කිව්වොත්. මම ස්ලීව් එකත් මැහුවා. පස්සේ අයන් කරන්න ඕනේ හොඳට. මේ විදිහට අඳින්නත් පුළුවන්. නමුත් මම කියලා දෙන්න යන්නේ කොහොමද මම කරේ කියලා. සයිඩ් සීම් එකයි එකට අරගෙන සෙන්ටර් ලයින් එක හොයාගන්න. මෙතන සෙන්ටර් ලයින් එක කට් මාක් එකක් දානවා. ඕකේ. පිටිපස්සේ සෙන්ටර් ලයින් එකටත් මම කට් මාක් එකක් දානවා. දාලා ඉවර වෙලා මේ විදිහට ලස්සනට ප්ලීට්ස් හදාගන්න. ඔයාලට ඕන නම් මේක තව ලස්සනට මෙහෙම කර්ව් වෙලා එන්න මේක මේ විදිහට පොඩ්ඩක් විතර තව අඟල් භාගයක් විතර ලස්සනට කර්ව් වෙන්න කපා ගන්නත් පුළුවන්. මේ විදිහට තියලා පොඩ්ඩක් විතර මම දාගන්නවා මේකට කට් මාක් එකක්. ඕකේ. දැන් මේ විදිහට මේ සෙන්ටර් ලයින් එකට මේ විදිහට ප්ලීට්ස් හදාගන්න. ඔයගලන්ට ප්ලීට්ස් වෙනුවට පොඩි පොඩි රැලි දාගන්නත් පුළුවන්. මම ප්ලීට්ස් දාලා කරනවා. මොකද මගේ ඇඳුම ප්ලීට්ස් දාලා කරපු නිසා. එතකොට මේ ඉස්සරහා පළුව ඔයගලන්ට තියෙන්න ඕනේ ඔයගලන්ගේ උකුලෙමින්ම අඟලක් වැඩිපුර තියාගෙන. කියන්නේ hip measurement plus 1 inches. මගේ තියෙනවානේ අඟල් 10ක් තියෙනවානේ. එතකොට ඊට වැඩි ටිකක් වැඩියෙන් තියෙන්න දාගන්න ඕනේ. මොකද ගොඩක් තද මේ එංගුණාමත් මේ බෑ එක කියන්නේ මේ මෙතන ඉඩමදි. තද වෙලා හිටිනවා. එහෙමත් ලස්සන නැහැ. පොඩ්ඩක් විතර ලූස් එකට තිබුණොත් හොඳයි. ඉතින් මම මේ විදිහට දාගන්නවා ප්ලීට්ස්. ප්ලීට්ස් දානකොට දෙපැත්තටම සමව එක ප්ලීට්ස් ටික හදාගන්න. එතකොට මම බලනවා මෙතනලා අඟල් 6ක් විතර පරතරය තියෙනවා. එතකොට මේ සයිඩ් එකේ අඟල් 6ක් විතර පරතරය තියෙන්න ඕනේ. මොකද එතකොට ලස්සනට තියෙනවා නැත්නම් එක පැත්තකට ප්ලීට්ස් වැඩි අනිත් පැත්තට අඩුයි වගේ තියෙනවා. මේ විදිහට
ready. Okay. දැන් මේක මේ විදිහට ඉස්ලාම මැහුමක් දාගෙන යන්න. හරිද? මැහුමක් දාගෙන ගිහිල්ලා බලන්න දැන් ලස්සනට තියෙනවා එක. නේ? එතකොට ඔයගොල්ලන් මේකෙන් කපා ගන්න මම මේක ඉස්ලාම අරිනම් මේ විදිහට අඟල් 1.5ක් පළල 1.5 inch පළල පයිපින් කපා ගන්න. මේක ඇදෙන නිසා හැඩපටි කපන්න අවශ්‍ය නැහැ. දැන් මේවා මේ විදිහට මූට්ටු කරගන්න නේ. මූට්ටු කරලා ඕගොල්ලන් බලන්න ඉස්සරහා මෙෂර්මන්ට් එක කොච්චරක් තියෙනවද කියලා. ඕකේ. මගේ තියෙනවා අඟල් 20ක්. එතකොට මේක 20කට ඉස්සලා මුල කොටස මේ විදිහට 20කට හදාගන්න. ඔයගලන්ට දැන් පේනවා ඇති මම ෆ්‍රන්ට් එක hip line එක දෙකට බෙදලා ඒකට වඩා අඟල් එකක් වැඩිපුර එන ගාන හරි ගස්ස ගන්න ප්ලීට්ස් ටික back side එක hip line දෙකට බෙදලා ඒකට වඩා අඟල් දෙකක් වැඩිපුර ගන්න. එතකොට මේක ලස්සනට පොඩක් ලූස් එකට හිටිනවා. බලන්න මම පයිපින් එක අල්ලලා තියෙන යට පැත්තෙන්. මෙහෙම යට පැත්තෙන් අල්ලලා තියෙන්නේ. දැන් ඒක මේ විදිහට නමලා උඩ පැත්තට හරව ගන්න. එතකොට මැහුම ලස්සනට එනවා මේ ඔයගලන්ට මේ උඩ පැත්ත ලස්සනට තියෙන්න ඕනේනේ. එතකොට උඩ පැත්ත හොඳට ලස්සනට මැහුම ඔයගලන්ට දකින්න පුළුවන් හින්දා ලස්සනට මහන්න පුළුවන්. මේ විදිහට එක හා සමානව යන්න පින්ස් ගහගන්න. පින්ස් ගහගෙන මැෂින් එකට ගිහිල්ලා මහන්න. මම ඒක මහලා ඉවරලා දැන් ඔයාලට පෙන්නන්නම්. ඔයගලන්ට පේනවනේ දැන් මම ඒක මහලා ඉවරයි. මේ පයිපින් එක ඇල්ලුවා. මේ බලන්න පිටිපස්සේ තියෙන හැටි. අනිත් එකට වඩා මේක ටිකක් මේ කොටයි. ඒ මොකද ෂෝල් එක අනිත් එක තරම් ලොකුවට තිබුණේ නැති නිසා. නමුත් මේක මට වඩා පොඩි සයිස් කෙනෙක්ට හොඳට අඳින්න පුළුවන්. ඉතින් එච්චරයි මට අද ඔයගලන්ට කියලා දෙන්න ඕනේ. ඊළඟ පාර හම්බ වෙනතුරු ඔබ සැමට පුද සරණයි. චීස් පිටා මම සන්ධ්‍යා. Learn it, do it.